වැඩ කෝටියයි. මිස්ටර් කොත්තු අලුත් වෙනවා, වෙනස් වෙනවා. එහෙම මාව නිගම්බෝ අවුට්ලට් එකට. ඇත්තටම දැක්ක අවුට්ලට්ස් වලින් තියෙන ලස්සනම අවුට්ලට් එක තමයි නිගම්බෝ අවුට්ලට් එක. ගාඩන් එක මේ හැමදේම හරියට මේන්ටේන් වෙලා තියෙනවා. එන්න ඇතුළට. කියන්න බැරි වුණා අද දවසේ ඕගොල්ලෝ මිස්ටර් කොත්තු එකෙන් ඩයිනින් යනවා නම් හැමෝටම රුපියල් 2000ට වඩා බිල් එකක් දාන හැමෝටම ඔය කීයක් හම්බ වෙනවද? දෙකක්. 2000ට වඩා ගන්න ඕනම කෑම එකට දෙකක් හම්බ වෙනවා. ඒක නිකන්නේ. ඒ කියන්නේ මේ දෙකම නිකන්. මොහිතෝ එකක් කීයද? මොහිතෝ එකක් 500ක් කරා. එතකොට මොහිතෝ දෙකට 1000යි. ඔයා කොත්තුවක් ගත්තම එතකොට 150ක ඔෆ් එකක්. ටක් ගාලා යන්න ළඟම මිස්ටර් කොත්තු අවුට්ලට් එකට ආවා. අලුත්ගම, මීගමුව අපේ ඕනම අවුට්ලට් එකකින් මෙන්න මේ ප්‍රොමෝෂන් එක ගන්න පුළුවන්. හරි. මම ළඟදී ආවේ. එන කොච්චරද? අවුරුදු දෙකක් වෙනවා. අලුත්ගම හදනකොට වැඩට ආපු එක්කෙනා. මගේ ගෝලෙක්. මගේ ගෝලෙක්. මං ඒකයි මං මේ අවුට්ලට් එක කොහොමද මෙච්චර කල් ලස්සනට යන්නේ කියලා. මේ අලුත් ළමයි තමයි දැන් අපේ බ්‍රාන්චස් වල වගකීම අරන් තියෙන්නේ. ඇත්තටම හොඳයි. හොඳ සර්විස් එකක් පළවෙනිම කාරණාව මේ නිගම්බ අවුට්ලට් එක මේන්ටේන් කරනවා කියන්නේ ලේසි නෑ. කොස්ට් එකත් එක්ක මොකද ඕපන් ඒරියා එකක්. ඉතාමත් හොඳට වැඩ යනවා ස්ටාෆ් එක බැලන්ස් කරගෙන. ආ මොකද්ද? නියමයි. පඩි වැඩි වුණාද ළඟ? ගිය සතියේ මීටින් එකේ පඩි වැඩි වුණා. කීයකින් වැඩි වුණාද? ෂා පඩිය රුපියල් 75,000ක් වෙලා කොල්ලගේ ආ. කොල්ලා තමයි එතකොට මේ ලොකු අවුට්ලට් එක බාරව ඉන්නේ. නිගම්බ කට්ටිය ඉන්නවා නම් එන්න. ඒවල් එන්න කියලා කියන්නේ හොඳ සර්විස් එකක් දෙනවා. කෑම ටික හරියට දෙනවා. මිනිස්සුන්ට දෙනවා. කස්ටමර් හරියට කරනවා. ඉතින් නිගම්බෝ අපිව මෙච්චර දුරක් රැකගත්තේ නිගම්බෝ අවට ඉන්න ආදරණීය පාරිභෝගිකයෝ වෙච්ච ඔයගොල්ලෝ. ඉතින් දැන් මෙන්න ඔයගොල්ලන්ට ෆ්‍රී මොහිතෝ එකක් බොන්න පුළුවන්. ඉතින් මේ මොහිතෝ එක ඇවිල්ලා මිස්ටර් කොත්තුලගේ ස්පෙෂල් මොහිතෝ එකක්, ෆැෂන් මොහිතෝ එකක් බොන්න පුළුවන් ලංකාවේ ඕනම අවුට්ලට් එකකින්. මට හින්දාද මෙච්චර රහ? ආ? මම වගකීමෙන් කියනවා. මේ රසටම දෙනවා. දැන් කොච්චර කට්ටිය ආවත් මේ රහටම දෙනවා. ඒක තමයි මිස්ටර් කොත්තු කියන්නේ බොස්ටත් එකයි කස්ටමර්ටත් එකයි. එන්න නිගම්බෝ වලට ලංකාවම පුරා තියෙන මිස්ටර් කොත්තු අවුට්ලට් වලට යන්න. ෆ්‍රී මොහිතෝ බොන්න. Thank you.